භික්ඛවේ පරියේසනා අරියාච පරියේසනා අනාරියාච පරියේසනාති. හොඳයි. මේ ස්ථානයේ වැඩමවා වැඩහිඳ වදාරන වෙලේවත්ත ශ්‍රී නන්දනාරාමාධිපති වැලියාය සිරි පියරතන පිරිවෙන් විශ්‍රාමලත් නියෝජ්‍ය පරිගණනාධිපති මොනරාගල ශාසනාරක්ෂක බල මණ්ඩලේ ගරු සභාපති තැන්පත් ශාස්ත්‍ර නායක මාහිමිපාණන් වහන්ස, පොකුණුගල පුරාණ රාජමහා විහාරාධිකාරී මොනරාගල ශාසනාරක්ෂක බල මණ්ඩලයේ නියෝජ්‍ය ඇතුළු වැඩමවා වැඩහිඳ වදාරන පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. පින්වත් මෙහෙණින් වහන්ස, මොනරාගල මූලස්ථාන පොලිස් පරීක්ෂකතුමනි ඇතුළු සද්ධර්ම ශ්‍රවණ ලාභී කාරුණික පින්නතුනි පින්නතියනි, මොනරාගල ගුණසිරි හොටෙල් අධිපති AW Ranjith Dharmasiri මහතාගේ කාලයක් තිස්සේ තිබූ අරමුණක් ලෙස එතුමාගේ බිරිඳ වන SM Wasantha Kumari Samarakoon මහත්මිය සහ පවුලේ දරුවන් වන ලිලාන් ප්‍රබෝධ ධර්මසිරි, ලසන්ත ධර්මසිරි, ගීත් චතුරංග යන අය මූලික කරගනිමින් සියලු දෙනාම එක්කහු වෙලා මේ වටිනා පින්කම මේ මොනරාගල සිද්ධ කරන්න. පින් අනුමෝදන් කරනවා ධර්මසිරි මහතාගේ ආදරණීය තාත්තා ධර්මදාස, මව චන්ද්‍රාවතී සහ වසන්තා කුමාරි මහත්මියගේ ආදරණීය පියාණන් වන වීරසේකර බණ්ඩාර, පුංචි කුමාරි හාමි ඇතුළු නැසී ගිය පවුලේ ඥාතීන්ට පින් දෙන්න. රංජිත් ධර්මසිරි මහත්මයාගේ පවුලේ සැමට සහ සහයෝගය දුන් සියලු දෙනාට දීර්ඝායු භාවය ප්‍රාර්ථනා කරන්න තමයි මේ ඔය ධර්ම දේශනාවට ප්‍රථම මම මේ සිහිපත් කරන්න. හරි අපහසුතාවයෙන් තමා කවුරුත් ඉන්නේ. ඔය මෙලහටත් නේ බාට සෙරප්පුවේ මඩ ගහලා ඇඟිලි කරු අස්සෙන් මඩ මතු වෙලා ඔය කොරන්න දෙයක් නැතිකමට ඉන්නවා මිසක්කන් ඔය මඩේ කැමැත්තෙන් නෙමෙයි ඉන්නේ. මොකද ඉතින් කරන්නේ? ඔය ඒත් එක්කම මේ පිට්ටනියේ හොඳට ඉඩ තියෙනවා. ඔය පුළුවන් නම් ටිකක් හුලං වදින්න ඉන්න. එහෙම මට ලැජ්ජ නැතුවට කිව්වට මොකද? එක බණකින්වත් ආය අඟලක්වත් එහා මෙහා වෙන්නේ නෑ. ඒ වුණාට ඉතින් මං කියනවා. හේතුව දවසට 4 දෙනෙක්වත් කලන්තේ දානවනේ. මං මේ මගේ අත්දැකීමෙන් කියන්නේ. මට උඩ ඉන්න මට තමයි ඒක පේන්නේ. ඔය පොඩි උන් දිහා බලන්න ඕන, වයසක උදවිය දිහා බලන්න ඕන. පුළුවන් තරම් ඉතින්. දෙනවා සුටුස් ගාලා අනිත් පැත්තට ඕවට හරි පරිස්සමට. පින්වතුනි, මේ සියලු දෙනාම එක්ක අහු වෙලා මේ හැම කෙනෙකුගේම අරමුණ බලාපොරොත්තුව තමයි ඔය බණ ටිකක් අහන එක. හැම කෙනෙකුගේම ඌමනාව අවශ්‍යතාවය තමයි මේ හැම කෙනෙකුට මේ හැම කෙනෙකුටම අවශ්‍යතාවය තියෙනවා නිවන් දකින්න. හරි වැදගත් කරුණු ටිකක් තියෙනවා. බුදුහාමුදුරුවෝ අරිය පරියේසන සූත්‍ර දේශනාව තුළ අර දේශනා කරනවනේ, දැන් මේ කවුරුත් ආවයි ව්‍යාධියයි. මේක ඉතින් මේ පත් වෙනකන් තේරෙන්නේ නෑ. ජීවිතේ පුරුදු වෙන්න ඕන මේ ජරාවට පත් වෙන අපි, ව්‍යාධියට පත් වෙන අපි. ඔය සමහරු ඉන්නව නේද අර මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙනවා. හැමදාම සිහිපත් කරන්න ඕන මේකේ ස්වභාවය. මම බණ කියනකොට මැරෙන්න පුළුවන් නේ. ඒක මේකේ හැටි. තේරුම් යනවා මොකටද එදිරිවාදිකම් පිරිමහන්නේ, මොකටද වෛරක්කාරකම් පිරිමහන්නේ. එතකොට මිනිස්සුන්ට තේරුම් යනවා මොනාද මේක එහෙම බේරගන්න දෙයක් තියනවද අපිට? මේකේ අපිට ඉතුරු කරගන්න කියලා දෙයක් තියනවද? දැන් අවස්ථා හතක් තුල බුදුහාමුදුරුවෝ උගන්වන එකේ එකක් තමයි ටික ටික හිතන්න ඕන මේ අපි වෙනස් වෙන විදිය. හිතන්නකෝ අද බණ අහලා යන අපි පින්නතුනේ හෙට දිහා වෙනකොට පොඩි කලන්තයක් හැදෙනවා. ඔය කියන්නේ එහෙම නෑ මම කටවහ කියලා හොඳේ. එතකොට නෑ මට එහෙම කියලා තියෙනවා ඒකයි. ඔව් මම මුස්පේන්තු කටල්ලු තියෙන. නෑ ඉතින් මේ වෙන දේනේ. හිතා ගන්න පුළුවන්. හෙට වෙනකොට මේ ජරාව ශක්තිමත් කරන්න නෙමෙයිද? හරි ලස්සනට පියවරෙන් පියවරට හිතන්න. සිද්ධාර්ථ බෝධිසත්වයන්ට අන්තිමේට ගිහිගේ කලකිරුණේ මොනා දැකලාද? සතර පෙර නිමිති දැකලානේ. ලෙඩෙක්, මහල්ලෙක්, මලකඳක්, හාමුදුරු කෙනෙක්. දැන් මෙතෙන්ට අඩු ඉතුරු සේරම තියෙනවා. මේ අම්මලා තාත්තලා මේ වෙනකොට ඕවා කී පාරක් දැකලා තියෙනවද? ජීවිතේ කලකිරිච්ච දවසක් තියෙනවද එක දවසක්වත්? අද දවසේ ඒකට මුල පුරන්න ඕනේ. අද හොඳට ඉන්න. වෛද්‍යවරයා බලලා අපිට කියනවා මෙන්න දියවැඩියාව හැදිලා. ඔන්න බලන්න පින්වතුනි, ටික ටික ජරාවට පත් වෙන හැටි. දියවැඩියා රෝගේ කාලයක් තියෙනකොට දියවැඩියාව හැදිච්ච ගමන් අපිට දෙන පළවෙනි අවවාදය මොකද්ද? කියනව නේද ඔය තුවාල නම් කරගන්න එපා කියලා. අපේ යටිපතුලේ මම මේ කියන්නේ පින්වතුනි, ජරාවේ ව්‍යාධියේ තරම අපිට අපි නැති වෙන හැටි. අපේ යටිපතුලේ බොහොම පුංචි තුවාලයක් එනවා. දියවැඩියාව තියෙන උදවියගේ ඕවා සනීප වෙනවද නෑනේ? සනීප වෙන්නේ නෑ. අද මේ මඩේ ඇවිදගෙන ගියපු අපිට ඕක උනාට පස්සේ අය මඩේ යන්න පුළුවන්. මට කියන්න බලන්න මේ දේ කාටද සිද්ධ වෙන්නේ නැත්තේ? මෙතන කවුරු හරි ඉන්නවද ඔය දේ නොවෙයි කියලා හිතන? ඉපදෙච්ච අපි හැමෝටම පොදු කාරණේ. කාලය ටිකක් හරස් වෙයි එච්චරයි. ඔහොම කාලයක් යනවා ටික ටික කකුල ඔතලා තියන්න වෙනවා. දෙවන පියවර. පින්නතුනි, මේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු අවස්ථා හතම මම දැකලා තියෙනවා. අද දුවගෙන පැනගෙන ආපු අපි ආය අපිට යටිපතුල මේ මහ පොළොවේ පා ගන්න බෑ. එන්න එන්න මොකද කරන්නේ? දෙයියන් ඉස්පිරිතාලෙට පෙන්නන්න තුවාල වාට්ටුවට. සුද්ධ කර කර බෙහෙත් දානවා මිසක්කල් ඕකේ කෙරවල කොහෙද? කකුල කපලා දානවා. කපලා දානවා. මට දවසක් ඔය රාගම රෝහලේ වෛද්‍යවරයෙක් කියනවා, ශල්‍ය විශේෂඥ. හාමුදුරුවනේ අවුරුදු 35ක 40ක විතර මනුස්සයෙක්ගේ කකුලක් කැපුවලු. කකුල කපලා අතට අරගෙන කුණු බක්කියට දානකොට හිතුණලු මේ ඇඟෙන් කෑලි යන හැටි. අපිට අපි නැති වෙන විදිහ. බුදුවරු උගන්වන්නේ නේ. අත්තාහි අත්තනෝ නත්ති. පේනවද අපිට අපි නැති වෙනවා. උන්වහන්සේ අහනවා පින්නතුනි, අපිට අපිත් නැති වෙන මේ ලෝකේ කුතෝ පුත්තෝ කුතෝ ධනං, කවර ධනයක්ද කවර පුත්තුද, මොකවත් නෑ. කකුල කපලා දැම්මට පස්සේ පින්නතුනි මම මේ කියන්නේ කාට වෙන දේද? මේ අපිට වෙන්න තියෙන දේ. මේකට සල්ලි බලපානවද? මහත් දඩබ්බර ව්‍යාපාරිකයෝ ඉන්නවා පින්නතුනි රාජගිරි ආබාධිත නිවාසේ වික්ටෝරියා එකේ. හොඳ ව්‍යාපාරිකයෝ. හාමුදුරුවනේ මොකක් හරි ඇක්සිඩන්ට් එකක් වෙලා බෙල්ලෙන් පහළ පණ නෑ. අර ආබාධිත නිවාසයට වෙලා ඉන්නවා. මේ ලෝකේ ඕනම කෙනෙකුට ඕනම දෙයක්.. ඕනම මොහොතක සිද්ධ වෙන්න පුළුවන්. කවදා වෙන්නේ මොකද්ද කියලාවත් හිතාගන්න බෑ පින්නතුනි. මේක සබ්බේ කියලා ලොවුතුරා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ. තේරුම් ගන්නමයි පින්නතුනි, මේකේ ඇති දෙයක් නෑ. සාමාන්‍යයෙන් අපේ ගෙවල් වල අපි හිතන්නකෝ අම්මලා තාත්තලා නිදාගෙන ඉන්නවා. රෑට සද්දයක් බද්දයක් ඇහුණොත් පින්නතුනි මේ ව්‍යාධියට පත් වෙලා ඉන්න මම මතක තියාගන්න, අපිට අපි නැති වෙනවා. මට දැන් කියන්න කොයි සල්ලි බලය තිබ්බ මාන්නක්කාරකම. සමහර මිනිස්සු ඉන්නව නේද පුදුම මාන්නක්කාරකමකින් ජීවත් වෙනවා. මේ පැති වෙලත් ඉන්නවද අර උදේ පාන්දර දැක්කත් මූණක් කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු? නැතුව ඇති. පුදුම මුස්පේන්තුකමක් නේ තියෙන්නේ. ජීවිතේ පුරුදු වෙන්න. පින්නතුනි මේකේ බෙදා ගන්න දෙයක් නෑ. එදිරිවාදිකම් පිරිමහන්න දෙයක් නෑ. පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේ ඉඩකඩම් ප්‍රශ්න තියෙනවද සර්? නෑනේ. මං හිතුවේ ඇත්තටම මොනරාගල මෙහෙ බොනවද මේ පැති වල? නෑ. මං වෙන දහන්නේ මිනිස්සුන්ගේ. මිනිස්සු අපේ අම්මලා තාත්තලා කියනවා නෑ කියලා. ඔය මහත්තයා හැම එකක්ම තියනවලු. මං එහෙනම් මේක කියනවා ඉතින් ඈ. වැඩිපුරම ඉඩකඩම් ප්‍රශ්න වලට ඔට්ටු තට්ටු වෙන්නේ කවුද? සහෝදරයෝ නෙමෙයිද? අපේ OIC මහත්තයා දවසක් මං ගාවට 4 දෙනෙක් එව්වා. මේ ඉඩම් කේස් එක. ඔය ඇත්තෝ කල්පනා කරන්න ඕනේ බණ අහන ගමන් අපේ පවුලේ සහෝදරයන්ගේ තත්ත්වය කොහොමද කියලා. හොඳ මේක කියලා ඉවර වෙනකොට අවසානයේත් නිගමනයකට එළඹිලා තියෙනවා. නම් මගේ සහෝදරයෝ මෙහෙම නෑ හොඳයි කියලා. මේ අනෙකාගේ දරුවා විභාගෙන් පාස් වෙනවට සතුටු නෑනේ. පුදුම පුපුරනවා කවදා හරි බලන්නකෝ. මොකෙන්ද? පැලෙනවා ඊර්ෂ්‍යාවෙන්. මොකක්ද මේ ඔට්ටු වෙලා ගණ්ඩ තියෙන ජයග්‍රහණය? මේ පොළවේ පය ගහන්න වෙන්නේ නැති අපි. ඔය හොඳට මතක තියාගන්න ඕන මෙව්වා. කාලයක් යනකොට අර අපේ ඔය මහත්තයා ඇහුවා, මං ඇහුවා මේ තේනව හොඳ හැම කෙනාටම. මං ඇහුවා කාගේද ඉඩම? කාගේ වෙන්නද? බලනකොට තාත්තගේ. මං කිව්වා පොර කන්නේ දරුවෝ. ඔය මෙතනත් ඇති අම්මගේ තාත්තගේ වගේ läගගෙන කන දරුවෝ. මෙහෙ නම් නැතුව ඇති. අය දෙන්නේ නෑනේ. සමව බෙදිලි නෑ. හිටියානම් එදා ඉඳන් කොහේ හරි අපි හිතමුකෝ බැඳලා කොහේ හරි ගිහිල්ලා කියලා. එදා ඉඳන් මං හිටියේ කියලා මට තමා මරා ගන්න ඕනේ පින්නතුනේ. ලැජ්ජ නැද්ද? මිනිස්සුන්ට තියෙන්න ඕනේ අත්ති සුඛය තියෙන්න ඕනේ. මේ මගේ කියන එක තියෙන්න ඕනේ. අම්මගේ තාත්තගේ වට කොහොමද කියන්නේ මගේ කියලා? එව්ව අනුන්ගේ මගේ නෙමෙයි.. පැහැදිලිද? ලැජ්ජ වෙන්න ඕනේ අම්මගේ තාත්තගේ වැලක් ගැන කනවා නම්. මෙහෙ නැතුව ඇති මං කියන්නේ බොහෝ පැතිවල එහෙම. පස්සේ කියනවා හාමුදුරුවනේ අපිට නැතත් අපේ දරුවන්ට හරි තියෙන්න ඕන. ඕකනේ අල්ලන්නේ. අපේ ළමයින්ට හරි තියෙන්න ඕනලු. පස්සේ මං ඇහුවා, මං ඇත්තටම ඇහුවා මොලේ නැද්ද කියලා. මං ඇහුවා දැන් ඊළඟට ඔය ළමයි මොකද කරන්නේ? සාමදාන වෙනවද? ඊට පස්සේ එවුන් මරා ගන්නවා මොකේද? අර තියෙන අක්කර භාගෙට කාලෙට. ඕක ඉවර වෙන්නේ නෑ. මෙහෙම අත්දැකීම් නැත්තම් වයසක අම්මගෙන් තාත්තගෙන් අහන්නකෝ. ඒ නිසා මතක තියාගන්න. මේක එහෙම බේරගන්න දෙයක් නෑ. ඉතුරු කරලා තියාගත්තා කියලා අපි සෑහීමකට පත් වෙන ඒවා මේකේ නෑ. තුන්වෙනි අවස්ථාවේ වගේ තියෙනවා. අර මම ගියා අපේ හාමුදුරු උන්දගේ කකුල් දෙකම කපලා. දැකලා තියෙනවද අර සුදු යටිපතුල් කහ පාට වෙනවා, පැසවනවා, මොකද කරන්නේ? සහිනවා, සුද්ධ කරනවා, අන්තිමේ කකුල් දෙකම කපලා දානවා. හොඳට සල්ලි තියෙනවා. හොඳට මිල මුදල් තියෙනවා. දරුවෝ හොඳට සලකනවා. මට කියනවා හාමුදුරුවනේ පින් සිද්ධ වෙයි. මොකද්ද? ජීවිතේ මොන මොන මට්ටමෙන් මොන අධි තක්සේරුවෙන් හිටියත් දවසක් එනවා පින්නතුනේ අර තාත්තා කියනවා දරුවෝ සේරම පහසුකම් හදලා තිබ්බේ. පොඩි එකා සාලෙට තල්ලු දාලා දුව සමිතියට ගියා. උන්දට අර වැසිකිලි කැසිකිලි යන්න උවමනාවක් ආවා. මොකද මතක තියාගන්න, දැන දැන අපි ඉන්න ඇඳේ සමහර විට අපිට මල මුත්‍රා කරන්න වෙනවා. දැන දැන. කෝ නම්බුව, රස්සාව, ගණන්කාරකම, මේවා ජරාවට ව්‍යාධියට දෙක වෙනවා පින්නතුනේ. මෙහෙම වෙන්න තියෙන අපි අර මොනරාගලට ව්‍යසනය ආවේ නෑනේ. යට වෙච්ච පැති බලන්න, නැති වෙච්ච ජීවිත බලන්න. පින්නතුනේ හරි තාවකාලික ජීවිත අපි මොනාටද මේ අයිතිවාසිකම් කියන්නේ? මේ ඉන්න කෙටි කාලය තුල කරගත යුතු දේවල් කීපයක් තියෙනවා. ඔය එකටම පුරුදු වෙන්න පින්නතුනි, මේ කතා කරන්න පුරුදු වෙන්න. මෙතන ඇති මං හිතන්නේ රාජ්‍ය ආයතනවල ඔබතුමාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද? එපා, එතකොට පොලිසිය ෆෝකස් වෙනවනේ. ඔය කොහෙත් මං කියන්නේ හොඳ මේ අපේ හමුදාවේ CEO මහත්තයෙක් කිව්වේ, හාමුදුරුවනේ මං ඒ කියපු විදිහටම කියන්න. පුළුවන් නම් මෙවුන්ට කියන්න කියන්නලු කේලම් කියන්න නැතුව ඉන්න කියලා. ඔච්චරයි. ඔබතුමාට කී දෙනෙක් කියලා තියෙනවද සර් අහවල් රාලහාමි හොඳට වැඩ කරනවා, එයා හරි හොඳයි, එහෙම අනවශ්‍ය විදිහට නිවාඩු යන්නේ නෑ, හොඳට ඩියුටි කරනවා කියලා? එහෙමද කියන්නේ? අනෙකාගේ වැරදිද වැඩිපුරම කියන්නේ? වැරදි. උදේට එනකොට ඔළුව කණ්ඩ කී දෙනෙක් බලාගෙන ඉන්නවද? හැම තැනම එහෙමයි. මිනිස්සු කියන්නෙම මොනවාද? වැරදි. ඔය මම අදත් දැක්කා මට මොනා හරි කියලා තියෙනවා. මට කියනෙව්වා. මට සල්ලි පොම්ප කරනවලු. මේ ඔය කට්ටිය බණ අහන්න එන්නේ සල්ලි පොම්ප කරාද මොනරාගලට නෑ. කළුද සුද්ද අද තමයි දැක්කේ. ආරාධනා කරපු මිනිස්සු. අනේ මේ මිනිස්සුන්ගේ කියවීම කරගන්න අකුසල්. මොකක්ද ඒ ව්‍යායාමය? වර්තමානයේ ඇති වෙනවා බෞද්ධ ප්‍රබෝධයක්. බෞද්ධම නෙමෙයි. මුස්ලිම් අම්මලා තාත්තලා හරියට බණ අහනවා. කතෝලික පියවරු, කතෝලික පින්වතුන්, තරුණයෝ වේලාසන වැඩ ඇරිලා එනවා මොකේටද? බණ අහන්න. ඊයේ පෙරේද කටුනායක දේශනාවක් තිබ්බ ෆැක්ටරි එකට වරුවක් නිවාඩු දෙන්න වුණා. සේරම ගිහිල්ලා බණ අහන්න. කාගේද? මගේ. මේ තමයි ධර්මයේ ආශ්චර්යය. මේක දරා ගන්න බැරි වුණාම මිනිස්සු සමාජ වෛරය පතුරනවා. ඒ මිනිස්සුන්ට පුරුද්දක් නෑ කතා කරන්න. කරන්න පුළුවන් එකම දේ ගිනි තියන එක. ඔය අර අහලා තියෙනවද නාරද තාපසයයි දේවාලයි. පින්නතුනි නාරද හැන්දෑවේ ගමනක් යනවා. 6:15ට විතර යනවා. ඉන්න තැනක් නැති හින්දා අම්බලමක නතර වෙනවා. මෙහෙම තිබ්බට පින්නතුනි විනාඩි 45ක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. බණ කියන්න ලොකු වෙලාවක් නෑ. සූස් ගන්න එපා දැන්. වෙලාව යනවා. මට ඇත්තටම වෛද්‍යවරු කියලා තියෙන්නේ විනාඩි 45කට වඩා කතා කරන්නත් එපා කියලා. ඒ වුණාට මං තව ටිකක් කියනවා. ඔය නාරද හැන්දෑවේ යනකොට අම්බලම තියෙනවා. අහනවා අම්බලමේ මනුස්සයාගෙන් මට අද මේකේ නවතින්න පුළුවන්ද? අම්බලමේ මනුස්සයා කියනවා නවතින්න පුළුවන්, හැබැයි ආලෝකය නෑ. කෝකටත් කියලා නාරද මොකද කරන්නේ? ඇහැ කන පේන වෙලාවේ අම්බලමේ කෙළවරටම යනවා. ගිහිල්ලා බුදිය ගන්නවා. ජාමකින් එනවා දේවාල. දේවාල මොකද කරන්නේ? දේවාලත් අහනවා නවතින්න. දේවාලට කියනවා නවතින්න පුළුවන්, ලයිට් නෑ, හැබැයි ඇතුලේ එක්කෙනෙක් ඉන්නවා. දේවාල බැලුවා පින්නතුනි කළුවර හින්දා වැඩි රිංගුවේ නෑ, දොරකඩ බුදියාවා. ප්‍රශ්නයක් නෑනේ. නාරදට රෑ 12කට විතර වැසිකිලි කැසිකිලි යන්න උවමනාවක් ආවා. දැන් නාරද දන්නවද දේවාල දොරකඩ බුදි කියලා? දන්නේ නෑ. යනකොට දේවාලගේ ගිරිය පෑගුණා. මොකද්ද මේ? බෙල්ල පෑගුණා. දේවාල කෑ ගහන්න ගත්තා මරනවා කියලා. ඇත්තටම දේවාල බය වුණා. යනකොට දකුණු පැත්තෙන් ගියේ, දැන් එනවා අනිවාර්යෙන් එනකොටත් වම් පැත්තෙන් ඇවිල්ලා තද කරලා පාගලා මරනවා. දේවාල දෙන්නම් හොඳ වැඩේ කියලා කකුල් දාපු පැත්තට බෙල්ල දැම්ම, බෙල්ල දාපු පැත්තට කකුල් දෙපැත්ත මාරු කරා. නාරද කල්පනා කරා එනකොට දකුණු පැත්තෙන් ආවේ, දකුණු පැත්තෙනේ බෙල්ල තිබ්බේ, යනකොටත් පෑගෙයිනේ, යනකොට වම් පැත්තේ යන්නම් කියලා නාරද මොකද කෙරුවේ? ආයෙත් යද්දි මොකද වුනේ? හෙන ගහනවද කතා කෙරුවා නම්? දේවාල බෙල්ල කොහෙද තියෙන්නේ කියලා ඇහුවනම්. නාරද කොයි පැත්තෙන්ද යන්නේ කියලා ඇහුවනම්. කවුද වැරදි? ගෙවල් වල ඕක නෙමේද වෙන්නේ? මෙතන ඉන්න කාගේ ගෙදරද කතා කරලා ප්‍රශ්නයක් විසඳ ගන්න පුළුවන්? මරාගෙන කණ්ඩ හදනවනේ ගෙවල් වල. එකට එක් කියනවද මොනරාගල පැත්තේ නෑ? එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර පහදන්න බෑනේ ගෙවල් වල කතා කරලා කවදාවත්.. ඒකට කියන්නේ මෝඩකම කියලා. පැහැදිලි ඇති මං හිතන්නේ. එහෙම මෝඩ වෙන්න එපා. ජීවිතේ පුරුදු වෙන්න ඉස්සරලම ඇහුම්කන් දෙන්න. අනෙකට ඇහුම්කන් දෙන්න පුරුදු වෙන්න. ඔය අර කඩාපයින් එක නවත්තන්න. හොඳට ඇහුම්කන් දෙන්න. තේරුම් ගන්න. මොකක්ද ඊළඟ ප්‍රතිඵලය කියලා බලලා ක්‍රියාත්මක වෙන්න. පැහැදිලිද මං කියන එක? ඔය කඩාපනින්න ඕන තරම් ආත්ම තියෙයි. සාමකාමී වෙන්න තියෙන එකම ආත්මය පින්වතුනි මනුෂ්‍යාත්ම භාවය. කවුරු හරි දැක්කහම පුරුදු වෙන්න ඔය නේද කතා කරන්න ඉස්සරලම මේ පැත්තේ නැන්දම්ම ලේලි ගස්ඨන තියනවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. මොනරාගල හොඳයි. ඔය ඇත්තොන්ගේ රියැක්ෂන් වලින් මට හිතෙන්නේ මොනරාගල තරම් වෙන කොහෙවත් නෑ කියලා ඔබ. ඔය අය මේ රටවල් රාජ්‍යවල් බෙදා ගන්න බැරුවද? මං ගාවට ඔය මං මේ දැන් නම් පින්වතුනි මට එහෙම අවස්ථාවක් ලැබෙන්නේ නෑ මිනිස්සුත් එක්ක කතා කරන්න. දැන් මට අලුතෙන් බණක් බාර ගන්නව නම් බාර ගන්න තියෙන්නේ 2028 සැප්තැම්බර් දිහා. මං දැක්කා ඒකටත් කියලා තිබ්බ මේ මට 2028 වෙනකම් බණ තියෙනවලු. ඒ කරන්නේ බොරුවක්ලු. මේ ඔය මොකෙක් හරි තට්ටේ තියෙන මාමා කෙනෙක් ඔය වීඩියෝ කෑල්ලක් දාලා තිබ්බා. පව්. පින්වතුනි හැමදාම උදේට නැගිටිනකොට අපේ පන්සලට එන්නකෝ 40ක් විතර වට්ටි උස්සගෙන ස්තූපේ ඉන්නවා. මොකේද? මම මේ අද ඉස්සරලම කියන්නේ 6000කට වැඩියෙන් දින ඉල්ලලා තියෙනවා. අවුරුද්දට දවස් කීයද? 365යි. 365 10ක් 3650කට විතරයි අවුරුදු 10කට දින දුන්නත් දෙන්න වෙන්නේ. ඉතුරු ටිකට තව අවුරුදු 10ක් දෙන්න වෙනවා. අවුරුදු 20ක් දින දෙන්න බෑ. ඒ හින්දා දැන් කරන්නේ පින්නතුනි අර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට එකක්. අපි හිතමුකෝ දැන් බුත්තලින් 15ක් දින ඉල්ලලා තිබ්බා කියලා ඔය 15ටම හම්බෙන්නේ එකයි. අය මොනරාගලට නෑ. මේ සියලු දෙනාට පොදුවේ යන ක්‍රමයකට මේ මෙච්චර මේ ව්‍යායාමයේ මේ උවමනාව මේ කැක්කුම මොකේද? මේ තමයි පින්වතුනි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතියේ සුබ ලකුණු. මේ සම්බුද්ධ ශාසනය ඔය ඇත්තෝ හිතනවද මොන බලවේගයකටවත් මේක විනාශ කරන්න පුළුවන් කියලා? බෑ. ඒ නිසා තමයි ඔය විවිධ තර්ජන, ගර්ජන, විවිධ අපවාද මොකේටද මේක නවත්තන්න? දවසට එන පණිවිඩ වලින් වැඩි හරියක් එන්නේ හාමුදුරුවනේ පරිස්සම් වෙන්න, පරිස්සම් වෙන්න, පරිස්සම් වෙන්න. ඇයි? අපේ අම්මලා තාත්තලා හරි බයයි අපිව විනාශ කරයි කියලා. මේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් තරුණ මහත්තුරු බණ අහන්න එන්නේ ඇයි? ඒ ඇත්තෝ මේක කරට ගත්තාම මෙතනින් ඔය තරුණයෝ වයසට යනකම් මේක උස්සගෙන යනවා. අය බය වෙන්න දෙයක් නෑ. අයෙත් කවුරු හරි එනවා එතකොට. ආයෙත් උස්සලා දෙනවා. ආයෙත් තරයි යනවා. මේ සිව්වණක් පිරිස ධර්මයේ හැසිරෙන තාක්කල් මේ සම්බුද්ධ ශාසනය විනාශ වෙන්නේ නෑ. පින්වත් සියලු දෙනා. ගෙවල් දොරවල් වල ඉන්නකොට ඔය මං අර දේශනා කරේ ගස්ඨන මතවාද ඇති වෙන්නේ. අලුතෙන්ම බැඳපු ජෝඩුවක් ආවා මං ගාවට. මං කියන්නේ ඔය ගෙවල් වල මෙහෙම හැසිරෙන්න එපා. පුදුම වෛරයක් නේ තියෙන්නේ. මෙතන ඉන්න හැම අම්මා කෙනෙක්ම සේරම නැතුව ඇති. ඔය පීඩනයට භාජනය වෙලා තියෙනවා. එක කිරියම්මා කෙනෙක් මට කියනවා මුන්දගේ මූණේ අබ පුපුරනවා. ඇයි ඒ? වෛරය. ඔය මට කියනවා හාමුදුරුවනේ, මං ඒ කියන විදිහටම කියන්නද? මට කියපු විදිහට. හාමුදුරුවනේ අරකි ළමයා එක්කන් එන්න යනකොටත් මේ මූණ හෝදනවලු. කාටද මේ කියන්නේ? ලේලිට. මේ නියපොතු පාට කරනවලු. ඔය ගොඩාක් ජාති කිව්වා. මම ඇහුවා කවුද මූණ හෝදන්නේ? කවුද හෝදන්නේ? ලේලි. කවුද නියපොතු? නෑ. නෑ. අවසානයේ කිව්වා හාමුදුරුවනේ ඒකිගේ සුදිය වැඩිලු. මං කාගේද සුදිය වැඩි? ලේලිගේ. මං ඇහුවා කිරියම්මා මොකටද පුපුරන්නේ කියලා එහෙනම්. අර සේරම වැඩි ලේලිගේනේ. කිරියම්මගේ නෙමෙයිනේ. මේවා තමයි ගෙවල් වල තියෙන්නේ. එකම කොල්ලා අම්මා විතරයි. කසාද බැඳලා ගෙදර දුරනේ එකම කොල්ලා අම්මා විතරක් ඉන්නකොට සතුටින් ඉන්න පුළුවන් වෙයි කියලා හිතුවලු. හරියටම සතියක් යනකොට අම්මා වෙනස් වුණාලු. මං මේ කියන්නේ මේක ලේලිලාට හදන්න පුළුවන්. වේලිච්ච එරුටු නමන්න බෑ, කැඩෙනවනේ. අම්මව නැමියගේ. ඒ හින්දා පොඩ්ඩක් ලේලිලා මේක ගැන අවධානයෙන් ඉන්න ඕනේ. ඔය අර වේලිච්චා කිව්වේ කිරියම්මලාට නෙමෙයි හොඳේ. කියනවා හාමුදුරුවනේ පුළුවන් නම් අම්මත් එක්ක කතා කරන්න. මං කතා කරා. කතා කරනකොට පැය ගාණක් කතා කරාට පස්සේ ප්‍රශ්නේ එළියට ආවා. හාමුදුරුවෝ අරකි ආවා විතරයි අරකත් උදේ නැගිටලා උයන්න පටන් ගත්තලු. මොකද්ද ප්‍රශ්නේ? අර ඉතින් අම්මා ගෙදර ඉන්නකොට කොල්ලා 10ට විතර නැගිටිනවා. කොහොමත් ඉතින් කසාද බැඳ බලුත ඔය සහයෝගය තියෙනවනේ. මේක දරන්න බෑ කාටද? අම්මට, වෙන කාටවත් නෙමෙයි. අරකි ආවා විතරයි අරකත් උදේම නැගිටලා උයන්න පටන් ගත්තලු. ඒකට අර බජාර් භාෂාවෙන් කියන්නේ ජෙලද නෑ. ඒ මොකක් හරි ඇති වුණා. පස්සේ ආයෙ ඉතින් ඔය අම්මලත් එක්ක කතා කරලා පිරිමහන්න බෑනේ. කතාව නැවැත්තුවා මං. මං ගෙන්න ගත්තා ලේලි. කියනවා හාමුදුරුවනේ මම උයන ඒවා කන්නේ. වැඩට යනකොට වඳින්න යනකොට අනිත් පැත්ත හැරෙන ඔහොම ගොඩාක් දේවල් කිව්වා. අප්පිරියා වෙලා ඉන්නේ කිව්වා. ඔය ප්‍රශ්න එමටම ඇති. හෙට ඉඳන් මෙහෙම කරන්න. මං කිව්වා අර ලේලිට උදේම නැගිටින්න. නැන්දම්ම ලේලි එකට නෙමෙයි මේක හැම එකටම හොඳයි හොඳේ. මම නිකන් කියනවට කරන්නකො මේවා ඇස්පනා අපිට ප්‍රතිඵල තියෙනවා. ඕන එකට හොඳයි. බුදුවරුනේ උගන්වන්නේ මෛත්‍රිය තරම් වෙන මොකද්ද තියෙන්නේ? කරුණාව තරම්. මං කිව්වා උදේම නැගිටලා හදන්න තේ එක. දෙන්න නැන්දම්මට හාමුදුරුවනේ මං දුන්නට උන්ද බොන්නේ නෑ කිව්වා. බොන නොබොන එක කාගේ වැඩක්ද? ඒක නැන්දම්මගේ වැඩක් නේ. දෙන එක කාගේ වැඩක්ද? උන් අපේ අම්මලාට හොඳ පල්ලම හෙට ඉඳන් හොඳ. දෙන එක ලේලිගේ වැඩක්. මෙලෙසම කරන්නකෝ. ඊට පස්සේ මං කිව්වා උයපු ගමන් අම්මට බත් එක බෙදන්න. වට්ටියෙන් වහන්න.. හාමුදුරුවනේ මම එනකම්ම බත් එක මේසෙ උඩ තියෙනවලු, බලනකොට ඩස්ට්බින් එකේ බනිස් කොලයක් තියෙනවලු. බත් අම්මලා එහෙමනේ. පලි ගන්නෙ කොහොමද? කන්නේ නෑ බුදිය ගන්නවා. මොනරාගල පැත්තේ එහෙම නැතුව ඇති මං කියන අර බොහෝ පැතිවල හැටි. දැන් කන නොකන එක කාගේ වැඩක්ද? ඒක දැන් නැන්දම්මගේ වැඩක්. කොටන්නයි. මං කිව්වා වැඩට යනකොට වඳින්න කාටද? හෙට ඉඳන් බැලියගේ නැන්දම්මලාට හොඳ. ඔය මට කිව්වා හාමුදුරුවනේ වඳිනකොට උන්ද අනිත් පැත්ත හැරෙනවලු. අනිත් පැත්ත හැරෙන එක කාගේ වැඩක්ද? ඒක නැන්දම්මාගේ වැඩ. වඳින එක ලේලිගේ වැඩ. පින්නතුනි සති දෙකක් විතර අර ලේලි සංසාර කරපු තිබ්බ පිනකට වීරිය වඩලා පුරුද්දක් තියෙන නැති කාගෙන කෙරුවා. කොල්ලා කෝල් එකක් ගත්තා පාන්දර 4:15ට විතර. හාමුදුරුවනේ අද අම්මා නැගිටලා කිව්වා. අම්මා නැගිටලා කුස්සියේ උයනවලු. කෙල්ලටයි කොල්ලටයි හිතා ගන්න බෑ අම්මා මොකටද මේ එන්නේ කියලා. කවදාවත් නැතුව. පස්සේ නාගෙන එනකොට අම්මා කෙහෙල් කොලයක් තවනවලු. තවත් හිතා ගන්න බෑ. බත් එකක් බැඳලා ලේලිගේ බෑග් එක ගාවින් තියලා. කවුද? නැන්දම්මා. වතුර බෝතලේ වතුරක් තියෙනවලු. ඔෆිස් එකට ගිහිල්ලා වතුර බොනකොට වතුර එකේ අමුතු රහක් එනවලු. වෙනදා එක නෙමෙයි. උණු වතුර නිමලා දාලා තියෙන්නේ බලනකොට. හරි ගියා. හවස එනකොටත් උයලලු. ඒත් කතා බහ නෑ. මෛත්‍රිය හරි ගියේ නැද්ද? ඒ ගෙදර අදටත් පහන තියෙන තැන බුදු පිළිමේ ගාව මගේ ෆොටෝ එකක් තියලා තියෙන්නේ. ඇයි ඒ? හාමුදුරුවනේ මම මැරුණත් බය වෙන්න දෙයක් නෑ. අම්මයි දුවයි වගේ දෙන්න ඉන්නවලු. හරි ගියේ නැද්ද? මොකෙන්ද හරි ගියේ? අපේ ගෙවල් වල එහෙම නෙමෙයිනේ. එකට එක කරනවනේ. ඔක නවත්තන්න එකට එක කරන එක. අපි ළඟ තියෙන කොලිටි එක විතරක් මේන්ටේන් කරන්න. අපේ සත්පුරුෂකම විතරක් එළියට දෙන්න. කවදා හරි පිහිට පිණිස පවතින බුදුවරු දේශනා කරපුවා කවදාවත් වරදින්න හේතුවක් නෑනේ. මොකද අපිට එහෙම ඔට්ටු වෙන්න කාලයක් නෑ, අපි මැරෙන මිනිස්සු. තරහෙන් අමනාපෙන් අපි දන්නවා. ඔය නේ දැන් මං මෙතන ඉන්න තරුණ මහත්තුරුන්ගෙන් අහන්නේ. පුතේ මේ වෙනකොට කී පාරක් අම්මටයි තාත්තටයි තෝ කියලා කතා කරලා තියෙනවද? කොල්ලෝ. එහෙම වෙලා බෑ. බොහොම ඉන්න පුංචි කාලය තුල අම්මා තාත්තා එක්ක හරි හොඳට ඉන්න. අපි ගාව තියෙන අර සතා නෙමෙයි, අර හොඳ එකා විතරක් එළියට දාන්න. එතකොට ලැබෙන ප්‍රතිචාර පහුවෙලා හරි සමෘද්ධිමත්. ඒවා හරි ගුණාත්මකයි. මම යෝජනා කරනවා මේ මොනරාගලට හෙට ඉඳන් ගෙවල් වල කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් තෝ කියලාවත් කියන්න එපා. පුරුදු වෙන්න. ගෙවල් වල හෙට ඉඳන් එක කුණුහරුපයක්වත් කියන්න එපා. පුරුදු වෙන්න. අපි ජරාවට පත් වෙන මිනිස්සු. අපි ව්‍යාධියට මැරෙන මිනිස්සු. මොකක්ද මේකේ බේරගන්න තියෙන්නේ? ඒ නිසා එක වචනයකින්වත් කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්න එපා. මයෙත් කියන්නේ අපි නේ මේක හිතන දේ වෙන්නේ නෑ. වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරි සමාජයක්, ලෝකයක්, රටක් තියෙන්නේ.. හරි හොඳට ඉන්න. සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. තරුණ මහත්තුරු නිතර නිතර මතක් කරන්න. ඔය කොල්ලොන්ගේ තියෙන මහ ගොන් වැඩක් කියන්නද? මහ දඩ මෝඩ වැඩ. මේ පුතේ හෙට ඉඳන්වත් නොකර ඉන්න. කිසි කෙනෙකුට පාවිච්චි නම් වෙන්න එපා. මම මේ කාටද කියන්නේ? අපේ තරුණ මහත්තුරුන්ට කියන්නේ. කොල්ලෙක් වුණාම හොඳ කොලිටි එකක් මේන්ටේන් කරන්න. කොල්ලෙක් වුණාම හොඳ අභිමානෙන් ඉන්න ඕනේ. කොල්ලෙක් වුණාම හොඳ පෞරුෂයකින් ඉන්න ඕනේ. කොල්ලොන්ට කේන්ති ගිහින් බෑ. මේ ලෝකෙ ඉවසන්න පුළුවන් එකම වයස තරුණ වයස. ඒ පෞරුෂයෙන් වැඩ ගන්න. ඔය තරුණ කාලේ අර බුදුවරු උගන්වන්නේ අසේවනාච බාලානං පණ්ඩිතානංච සේවනා. ඇසුරු කරන්න ඕනේ කවුද නොකරන්න ඕන කවුද කියන එක අදම තීරණය කරන්න. ඔය අවුරුදු 16 17 පැටව් ඉන්නව නේද? කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් දුම් කළ පළුවක් හරි තියෙනවා. පෙති කාඩ් භාගයක් හරි තියෙනවා. හකු පුරවගෙන නැත්තේ දුම්කොළ කුඩු වලින්. තරුණකම. ඔය අනේ මේ පැත්තේ අයිස් එහෙම තියෙනවද නෑනේ? ගංජා නැතුව ඇති. මොනරාගල හොඳයි. මොකවත් නෑ. ප්‍රශ්නත් නෑ, පවුල් ප්‍රශ්නත් නෑ, කිසි දෙයක් නෑ. ඔය අපේ ගම්වල රටේ තොටේ මිනිස්සු බලාගෙන ඉන්නේ පුතේ අපි නැත්තටම නැති වෙලා යනකම්, අපි විනාශ වෙනකම්. ඔයසි මහත්තයා වැඩිපුරම පොලිසියට ඇප දෙන්න එන්නේ යාළුවෝද අම්මා තාත්තා බිරිඳද? එක්කෝ අම්මා, එක්කෝ තාත්තා, එක්කෝ බිරිඳ. යාළුවෝ එනවද? මේ කොල්ලොන්ට මේක තේරෙන්නේ නෑනේ. මං ඕන තරම් බන්ධනාගාරවල බණට යනවා. මෙහෙත් තියෙනව නේද එක? මාව සම්බන්ධ කරගන්න සෑහෙන්න උත්සාහ කරා, ඇවිල්ලත් ඇති වෙලාවට. නමුත් ඉතින් කොහොමද වෙලාවක් හදාගන්නේ මං? මේ රෑ යන්න ඇයි ඔකටනේ? කොමසාරිස්තුමත් කතා කරා. ඕන තරම් මං බන්ධනාගාරවලට යනවා. එක කොල්ලෙක් කියනවා හාමුදුරුවනේ අම්මා ආවට පස්සේ අම්මගෙන් ඇහුවලු කොහොමද දැන් ඊළඟට නඩු වාරයට සල්ලි? අම්මා කිව්වලු කරාඹු දෙක උගස් තියන්න ගියා, ඒ සල්ලි මදි විකුණලම දැම්ම කිව්වලු. කොල්ලා මට කියනවා හාමුදුරුවනේ අය ගෙදර ගිහින් ලෝකෙ සහ ජීවිතේම අම්මා විතරයි. කවුරුවත් නෑ මොකක් හරි වුණාම. ඔය සෙනසුරාදාට ඉරිදට බලන්නකෝ. ඉන්න නම් දෙන්න එපා සර් පන්ති යන පැටවුන්ට මේ තැන් තැන් වල පඳුරු අස්සේ මේවා ගානේ. මොනරාගල තරුණයෝ එක්කහු වෙන්න. පොලිසියට කරන්න බැරි දෙයක් තරුණයොන්ට කරන්න පුළුවන්. මේකේ කොල්ලොන්ට හොරෙන් මොනවද කරන්න පුළුවන්? තරුණයෝ එක්කහු වෙන්න මොනරාගල පරිස්සම් කරගන්න. එක මත් පෙත්තක් විකුණන්න දෙන්න එපා. ඇයි? මේ ගම්වල රබර් කිරි ටික කපලා පන්ති ගාස්තු වලට සල්ලි දෙන්න. මේකේ ඉන්න මොකෙක් හරි ඒ පැටවුන්ට පෙති කාඩ් විකුණනවා. ළමයි විනාශ වෙනවා. පුතේ එක්කහු වෙලා මේවා නවත්තලා දාන්න. කිසි කෙනෙකුට මේක ඇතුළට කුඩු අයිස් ගේන්න දෙන්න එපා. කිසි කෙනෙකුට ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් ගුලියක් හමාරක් තියෙන්න පුළුවන්. මේ පොඩි ළමයි හරි දුකයි, ඒකයි මේ කියන්නේ. ඒක හරි පිළිකාවක්. තරුණ මහත් මම මේ තඩි ගහන්න කියනව නෙමෙයි, හෙට ඉඳන් ඔය විකුණන්නේ උන්ට. තරුණ මහත්තුරු එක්ක අහුවෙලා මේවා කරන්න දෙන්න එපා.. අම්මගේ තාත්තගේ හීනවලට අරමුණු වලට යන්න. කොල්ලෙක් වුණාම ටිකක් ඉන්න එපා වහප්පිරියක් ගැදුව. එහෙම ඉන්න. ඔය එක එකාගේ බයිසිකල් පස්සේ යන්න, සිගරට් කෑලි බොන්න. ඔය යන්න එපා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා, අතකොළු වෙන්න එපා. අර කුලි වැඩක් කරලා හරි කමක් නෑ, නම්බුකාර විදිහට ජීවත් වෙන්න බලන්න. ඔය ඇසුරමයි වරදින්නේ, හොඳට මතක තියාගන්න. සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ 7 වෙනකොට ගෙදර ඉන්න නෑලු. ඇයි? කෝල් දෙනවලු කෑල්ලක් හම්බුණා වරෙන් සෙට් වෙමු කියලා. ගෙදර ඉන්න දෙන්නේ නෑලු. ඔය සමහර තාත්තලාගෙත් මනස්ගාත තියෙනවනේ. මේ වැඩ ඇරිලා ආපු ගමන් කොහේ හරි යනවා බොණ්ඩ. මොනරාගල එහෙම නැතුව ඇති. බොන්නේ නෑ කිව්වනේ. අපූර්වට අහනකොට සමහර තාත්තලා හිතන් ඉන්නේ එයාලා ගියේ නැත්තම් යාළුවන්ට වදින්නේ නෑ කියලා. අන්තිමේ කවුරුවත් නෑ මොකක් හරි වුණාම. මේ දරුවෝ තුරුල් කරගෙන නිදාගන්න තියෙන ජීවිතේ බොහොම පොඩි කාලයයි. අවුරුදු 15 පැන්නට පස්සේ ළමයි එක්ක ඉන්න පුළුවන්ද? මේ කාලේ ඉන්නේ නෑනේ. දරුවොත් එක්ක බත් ටිකක් කන්න හැමදාම තියෙනවද? බිරිඳ දරුවොත් එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාව ඔය කොහෙවත් යන්නේ උන්ට ආතල් දෙන්න දාගන්න එපා. පැහැදිලිද මං කියන එක? අපි තරුණ මහත්තුරු මතක තියාගන්න. ජීවිතේ සතුටින් විනෝදෙන් ඉන්න ඕන තැන් එමටම තියෙනවා. හැබැයි අර අම්මයි තාත්තයි එක්ක ඉන්න තියෙන්නේ බොහොම පොඩි කාලේ. අවුරුදු 18 පැන්නට පස්සේ ඕක නෑනේ. ඒ පොඩි කාලේ තුල අම්මා තාත්තා එක්ක ඉන්න. මැරෙනකන් ජීවත් වෙන්න තියෙන ඒ ටික විතරයි. මිස් කරගන්න නම් එපා. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ සියලු දෙනාටම දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි මං දැන් ගිහිල්ලත් හෙට උදේ 8ට බණක් තියෙනවා ගලේවෙල. යන්න පැය 7ක් විතර යනවනේ. පාන්දර 4 විතර වෙනකොට යා ගන්න පුළුවන්. ඒ කරලා ආයෙත් එන්න ඕනේ. අනිද්දා අයියාගේ 3 මාසේ පින්කම. එතකොට මේ මොන නායක හාමුදුරුවෝ අපවත් වුණා. ඊළඟ නායක හාමුදුරුවෝ රෝහලේ. මොනවාද ඔය ඇත්තන්ට තියෙන ප්‍රශ්න? දැන් කියයි ඉතින් හාමුදුරුවන්ට නම් සේරම හම්බෙනවනේ කියලා. හෙට එමු. දැන් යම් මාත් එක්ක හම්බ වෙනවද කියලා බලන්න. දවස් දෙකක් විතර ඇවිල්ලා ඉන්නකෝ බලන්න. ඔය ශාසනික සම්බන්ධතාවය හොඳට නඩත්තු කරන්න. මං මේ කියපු කිසි දෙයක් නම් අපත් කරන්න එපා. අවසාන ඉල්ලීම යෝජනාව අවවාදය හොඳට මතක තියාගන්න. මුළු ජීවිතේම වෙනස් කරන්න පුළුවන් අය මොනරාගල බණ කියන්න ඕනෙත් නෑ. හෙට ඉර පායනවා සත්තයි පින්නතුනේ වරදින්නේ නෑ. ජීවිතේ බුද්ධවත කරන්න පුරුදු වෙන්න. අපේ තරුණ මහත්තුරු මම මේ කාටද කියන්නේ? අපේ කොල්ලොන්ට කියන්නේ, තරුණයොන්ට කියන්නේ. පුතේ අද ගෙදර යන්න. අර පහන තියෙන බුදු පිළිමේ තියෙනවනේ දෝතට ගන්න. අරගෙන අදම හොඳට පිළිමේ සෝදන්න, නාවන්න. මම කියනවට කරන්නකෝ. හෙට උදේ නැගිටලා මගේ බුදුරජාණන් වහන්සේට කීයට හරි කමක් නෑ හැරිච්ච වෙලාවට. අර කෝප්පයක් අරගෙන ඕකට වතුර ටිකක් දාලා පුතේ බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. කවුද මේක කරන්න ඕනේ? තරුණයෝ. උදේ පාන්දර බුදුහාමුදුරුවන්ට පැන් ටික තියලා අත් දෙක නල්ලට ගන්නකොට ඇතිවන හැඟීම. සත්තයි. කුණු හරපයක්වත් ආය කටින් කියවෙන්නේ නෑ. සැකයි වගේ නම් සති 3ක් විතර කරලා බලන්නකෝ. මට කොල්ලෙක් කියනවා හාමුදුරුවනේ සිගරට් එකක් බොනකොටත් දැන් නිකන් මහා මොකදෝ වගේලු. ඇයි? බුද්ධ වත කරනකොට අකුසල් සිද්ධ වෙන්න දෙන්නේ නෑ. බුද්ධ වත කරනකොට වරදින්න දෙන්නේ නෑ. ඕකට පැය ගාණක් යනවද? පින් සිද්ධ වෙන්නේ නැද්ද? හොඳට මතක තියාගන්න මං රුපියල් 50ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වේ නෑ හොඳේ. බැරිකමද නොකරනකමද? නොකරනකමනේ තියෙන්නේ. හෙට ඉඳන් කරන්ට. ඊළඟට අපේ තාත්තලාට කියන්නේ හොඳේ. ගෙවල් වල උයනව නේද උදේට? අවුරුද්දකට බණ 500ක් විතර කොහොමත් කියනවනේ. හැම තැනම මම කියනවා. මොනා හරි කමක් නෑ උයපු මේ පීරිසියක් ගන්න. සම්බෝලයි බතුයි හරි කමක් නෑ. පැහෙන හොද්දේ මැද්දෙන් හරි කමක් නෑ. පීරිසියකට බත් හැඳි භාගයක් විතර දාලා. ඕක බැරි වෙයිද අපේ තාත්තලාට බුදුහාමුදුරුවන්ට පූජා කරගන්න? කොච්චර වෙලාවක් යනවද? විනාඩි 2ක් විතර යයිනේ. අපේ අම්මලා මොකද කරන්න ඕනේ? ඕක හරි ගස්සලා තාත්තගේ අතට දෙන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඕන් දරුවෝ පැන් ටික තියනවා, තාත්තා දානෙ ටික තියනවා. හැන්දෑවට අම්මයි තාත්තයි දරුවෝයි එක්කහු වෙලා ගෙදර බුදුන් වදින්න. කහට කෝප්පයක් ගිලන්පසට තියලා බීම උගුරක් හරි කමක් නෑ. එක සිගරට් එකයි නේ. බීම් බෝතලයක් රුපියල් 200කට අඩුවෙන් ගත්ත හැකි. ඔය ටික සති 3ක් කරන්න. කවදාවත් ආයේ ගෙවල් වල වචන හුවමාරු වෙන්නේ නෑ. තරුණ මහත්තුරු ඔය සමහර කොල්ලෝ ඉන්නව නේද? අතක් පාතක් නැතුව ඉන්නවනේ, කරන්නේ මොකද්ද කියන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරුව. කවදාවත් ආයේ එහෙම වෙන්නේ නෑ. ජීවිතේ කිරි ඉතුරුවා වගේ හරියනවා මම කියනවට කරන්න. බුද්ධ වත මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච තරුණයන්ට නවත්තනවා. මොකද්ද බලය? බුද්ධ වත කරන මිනිස්සුන්ට වරදින්න දෙන්නේ නෑ. විශ්වාස කරන්න. සැකයි නම් සති 3ක් කරලා බලන්න. හරි ගියේ නැත්තම් මට කියන්න. පින්නතුනි සැක නෑ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ඒ සත්‍යයෙන් යහපතක්ම සිද්ධ වේවා. සාදු සාදු සාදු. පින්කම සංවිධානය කරපු රංජිත් ධර්මසිරි මහත්මයාගේ තිබ්බ මේ අදහස අපි ඉහත අරමුණු සියල්ල සඳහන් කරන්නට යෙදුණා. ඒ පින්කම් බොහොම සාර්ථකයි, බොහොම සංවිධානාත්මකයි. හිතේ තිබ්බේ කොයි විදිහටද පින්කම කරන්න ඕන කියලා ඒ විදිහටම සිද්ධ කරගන්න හැකියාව ලැබුණා. බොහෝ දෙනෙක් උදව් පදව් කරන්න ඇති, යන්න එන්න ඇති, කතා බහ කරන්න ඇති. ඔය සතුටු වෙන්න පුළුවන් පින්කමක් සිද්ධ කරගත්තේ. මිය පරලොව ගිය සියලු දෙනාට පින්පෙත් හේතු වාසනා වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. යන එන ගමන බිමන කරන කියන රැකී රක්ෂා සාර්ථක වේවා. වැඩමවා වදාළ මහා සංඝරත්නයට පින් අයිති වේවා. මං හදපු වඩපු මගේ අම්මට තාත්තට ගුරුවරුන්ට පින් සිද්ධ වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. රට ජාතිය ආගම සම්බුද්ධ ශාසනය රැකපු අභීත රණවිරුවන්ට පින් අයිති වේවා. මේ බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට ලෙඩක් දුකක් කරදරයක් කවදාවත් වෙන්න හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා..